දවසක් ඔයාලා හැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද මම හදන්න යන්නේ ෆ්‍රයි බනානා. එහෙම නැත්නම් බැඳපු කෙසෙල්. මේක ඉන්දියාවේ ගොඩක් ජනප්‍රිය රස කැවිල්ලක්. ඉතින් මෙන්න මේ විදිහට තමයි හදන්නේ. බලන් ඉන්නකෝ. මෙන්න මේ විදිහට හොඳින් ඉඳුණු කෙසෙල් ගෙඩියක් අරගෙන මෙන්න මේ විදිහට පෙති කපා ගන්නවා. දැන් මම හදන්න යන්නේ මේකට අර කේක් වලට වගේ බැටර් එකක්. මෙන්න මේ විදිහට ග්‍රෑම් 50ක බිත්තර ගෙඩියක් අරගෙන කිරි කෝප්ප 4න් එකකිනුත් බොහොම පොඩ්ඩක් එකතු කරගන්නවා. වැනිලා පොඩ්ඩක් මෙන්න මේ විදිහට තේ හැඳි භාගයක්වත් කියන්න බෑ. පිටි තේ හැඳි දෙකක් මෙන්න මේ විදිහට එකතු කරගන්නවා. දැන් හොඳට මේ ටික මික්ස් කරගන්නවා. ඉතින් මේක මේ විදිහට විතරක් නෙමෙයි මම නම් අද වෙනස් විදිහකට හදන්නේ. මෙන්න මේ විදිහට බැටර් එක හදාගෙන ඉන්දියාවේ නම් ගොඩක් කරන්නේ මෙන්න මේ විදිහට බැටර් එක හදාගෙන මෙන්න මේකේ අර මං කපාගත්ත බනානා කෑලි ඔබ්බවලා ගැඹුරු තෙලේ බෙද ගන්නවා. නමුත් මම එහෙම කරන්න යන්නේ නැහැ. මොකද පොඩි බබාලට දෙනවා නම් එහෙම කරන්න එපා. මොකද තෙල් ගතිය වැඩි. මේක අවුරුද්දකට වැඩි ඕනම බබෙකුට දෙන්න පුළුවන්. දැන් මම මේකට සීනි තේ හැන්දක් එකතු කරගත්තා. ඉතින් මම හදන්නේ වෙනස් විදිහකට නිසා මම මේකට බේකින් සෝඩා පොඩ්ඩකුත් එකතු කරගත්තා. ඔයාලා දකින්න ඇති. ඊට පස්සේ මම ආයේ මේක නැවත මෙන්න මේ විදිහට මික්ස් කරගන්නවා. ඉතින් ලොකු කෙනෙකුට වගේ ඇත්තටම මේක පොඩි අය විතරක් නෙමෙයි ඉන්දියාවේ නම් ගොඩක් වැඩිහිටි අයගේ ගොඩක් ජනප්‍රිය පැණි රස කෑමක් විදිහට ඒගොල්ලන් පාවිච්චි කරනවා. දැන් මම මේකට බටර් ටිකක් එකතු කරගන්නවා. ඉන්දියාවේ මෙන්න මේ කෑමම මේ විදිහට නෙමෙයි හදන්නේ. මම අර කලින් කිව්වා වගේ ඒගොල්ලන් බටර් එකතු කරගන්නේ නැහැ. බිත්තරයි, කිරි, පිටි, සීනි තේ හැන්දක් වගේ ප්‍රමාණිකුයි විතරයි එකතු කරගන්නේ. ඒගොල්ලන් පාවිච්චි කරන බනානා ප්‍රමාණය හැටියට මම අද ගන්න එක බනානා එකක් නිසා මම ඒකට ගොඩක් මේ බැටර් එක හදාගන්නේ නැහැ. කෙසෙල් ගෙඩි ගොඩක් පාවිච්චි කරනවා නම් බැටර් එක පොඩ්ඩක් වැඩිපුර ගන්න ඕනේ. දැන් මම අර මික්ස් කරගත්ත බටර් ටික මික්ස් කරගත්ත බැටර් එකට මෙන්න මේ විදිහට පෑන් එකකට බටර් ටිකක් ආයෙම තවරලා අර බැටර් එකකට දාලා මෙන්න මේ විදිහට කෙසෙල් පෙති ටික අතුර ගන්නවා. දැන් මම හදන්නේ මද ගින්දරේ මේක පිස ගන්න. දැන් ඔයාලට පේනව නේද? මෙන්න ඊට පස්සේ විනාඩියක් විතර ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට දැක ගන්න හම්බ වෙන්නේ. මේක හරිම රසවත් රස කැවිල්ලක්. ඇත්තටම ගොඩක්ම රසයි. අවුරුද්දක වැඩි බබාලට මේක දෙන්න පුළුවන්. ඔයාලත් හදලා බලන්න. ඉතින් අවසානට මෙන්න මේ විදිහට තමයි මම හදාගත්ත බනානා පෑන්කේක් එක ආවේ. දැන් මම මෙන්න මේ විදිහට පීසා වගේ කෑමට ලේසි වෙන්න කපා ගන්නවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේක හදලා බලයි කියලා. අනිවාර්යෙන් හදලා බලන්න. සුබ දවසක්. ඔයාලා හැම දිනාටම ගිහින් එන්නම්. subscribe කරන්න මගේ channel එක.